සුබ දවසක් හැමෝටම. සාරි බ්ලූම් වෙතින් ඉන්දියන් ස්ටයිල් එකට අඳින්න ආස ඔයාලට ලස්සනම ලස්සන පර්පල් කලර් හෑන්ඩ් පේන්ටිං සාරි එකක් ගෙනත් තියෙනවා. මේ තියෙන්නේ ඔයාලගේ ෂෝල්ඩර් එකෙන් පහළට වැටෙන කොටස. ඒ කියන්නේ පොටට වැටෙන කොටස. මේ සාරියේ පොට වම් උරහිසට දාලා අඳින කෙනෙක්ට නිර්මාණය කරපු සාරියක්. ගෝල්ඩ් කලර් එකෙන් ප්ලේන් කරලා සහ ස්ටෝන් වලින් වර්ක් කරලා තමා මේ සාරිය තියෙන්නේ. මේ තියෙන්නේ ඔයාලා අඳිනකොට හෙඩ් පීසස් එකට එන කොටස. ඒ කියන්නේ ඔයාලා සාරිය ඇන්දහම ඉස්සරහට පේන්න පපු ප්‍රදේශයට පේන්න තියෙන කොටස. ඕනම උසක කෙනෙකුට අඳින්න පුළුවන් විදිහට තමා මේ සාරිය නිර්මාණය කරලා තියෙන්නේ. මේ තියෙන්නේ සාරියේ ඉස්සරහ වැලි වලට වැටෙන කොටස. මේකත් ලස්සනම ලස්සන ඩිසයින් එකකින් වර්ක් කරලා තියෙනවා. ඔයාලටත් මේ වගේ ලස්සන සාරියක් හදාගන්න ඕන නම්, නැත්තම් මේ සාරිය මිලදී ගන්න ඕන නම් අපගේ WhatsApp අංකයට මැසේජ් එකක් දාලා දැන්මම වෙන් කරවා ගන්න. Thank you.